How to request hosting. Hi සුබ දවසක් සියලු දෙනාටම. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම මත කොහොමද All Me to Fun application එකේ හොස්ටින් රෙජිස්ට්‍රේෂන් කරන්නේ? ඒ කියන්නේ හොස්ටින් රික්වෙස්ට් කරන්නේ කොහොමද කියන කාරණාව. මුලින්ම ඔයා All Me to Fun application එකට ආවහම ඔයාට මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් බලා ගන්න පුළුවන්. එතනින් දකුණු පැත්තෙන් උඩම ඔයා දැනට All Me to Fun application එකට දීපු ලෝගෝ එක. ඒ නැත්නම් ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එක පේනවා මේ හරියෙන්. ඔයාට පුළුවන් ඒක ටච් කරන්න. ටච් කරාට පසුව ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එක. ප්‍රයිවට් ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. එතන තියෙනවා, මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ ID එක. මේ මෙතන තියෙන ඔයාගේ ID එක උඩින් එකපාරක් ටච් කරාම ඔටෝමැටිකලි කොපි වෙනවා. ඊට පස්සේ ඔයා යන්න මෙන්න මෙතන තියෙන host request option එකට යන්න. එතන ගියාම ඔයාගේ නමයි බයෝ එකයි ඔටෝමැටිකලි සිලෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ වැඩ කරන WhatsApp number එක. නැත්නම් වැඩ කරන ඔයාගේ නම්බර් එකක් දෙන්න, ශ්‍රී ලංකන් රීජන් නම්බර් එකක්. ඒකේ කන්ට්‍රි කෝඩ් එක ප්ලස් 94 නැතුව තමයි ඔයා මේකට මෙතන දෙන්න ඕනේ නම්බර් එක. මෙතන නම්බර් එක දුන්නට පස්සේ, ඒක එතන කම්ප්ලීට්. ඊට පස්සේ ඔයා යන්න දෙවෙනි ඔප්ෂන් එකට. දෙවෙනි ඔප්ෂන් එකේ තියෙනවා ඒජන්සි කෝඩ්. එතකොට අපේ ලංකා රීජන් එකේ ඒජන්සි කෝඩ් එක වෙන්නේ 21 494. 21494 තමයි අපේ රීජන් එකේ කෝඩ් එක, LK code එක. ඊට පස්සේ ඔයා යන්න තුන්වෙනි ඔප්ෂන් එකට, අප්ලෝඩ් ෆොටෝස්. මේ අප්ලෝඩ් ෆොටෝ එක යටතේ ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එකට දාලා තියෙන DP එක. දැන් මම දාලා තියෙන්නේ, මං දාලා තියෙන DP එක මම මෙතනින් සිලෙක්ට් කරන්නම්. හරි. ඊට පස්සේ ඔයාගේ බැංක් ඩීටේල්ස් හතරවෙනි ඔප්ෂන් එක ඇවිල්ලා බැංක් ඩීටේල්ස්. බැංක් ඩීටේල්ස් ඔයාට දැන් මෙහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ අප්ලෝඩ් කරන. ඔයාට කෑෂ් අවුට් එකක් ඩොලර් ඉන්කම් එකෙන් කෑෂ් අවුට් එකක් ඔයා ගන්නවා නම් ඔයාට එතන ඔප්ෂන් එකේදී, ඔයාට පුළුවන් බැංක් ඩීටේල්ස් ඇඩ් කරන්න. හරි, මෙතන දැනට ඔයා අර කොපි කරන් ආපු ඔයාගේ යූසර් ID එක. යූසර් ID එක සහ ඔයා ඇකවුන්ට් එකට දීලා තියෙන ඔයාගේ ප්‍රයිවට් ඇකවුන්ට් එකට දීලා තියෙන නම. දැන් මම දීලා තියෙන්නේ මිස්ටර් හර්ෂ කියලා. MR Harsha කියලා දාලා දැන් මෙතනින් ටයිප් කරන්න MR Harsha. හරි. ඊට පස්සේ මම දානවා මගේ කෝඩ් එක. හරි, කෝ ID එක දැම්මා. ID එක දාලා next දෙන්න. එතකොට next දුන්නාට පස්සේ ඔටෝමැටිකලි අපිව ඇඩ් වෙනවා. තේරුණාද? ඔන්න ඔය ආකාරයෙන් දුන්නා. දුන්නාට පස්සේ next එක එබුවා. හරි. දැන් ඔයාව හොස්ටිං රෙජිස්ටර් රික්වෙස්ට් එක ඔයා ගිහිල්ලා තියෙනවා. එතකොට මෙහෙන් අපේ ඉන්නවා ඒජන්සි ඕනර් කෙනෙක්. එයාට තමයි රික්වෙස්ට් එක මැනේජ්මන්ට් ටීම් එකට. එහෙන් එයා ඇක්සෙප්ට් කරපු ගමන් ඇක්සෙප්ට් කරපු ගමන්ම ඔයාට වැටෙනවා ක්‍රියේටර් කියලා ටැග් එකක් වදිනවා. උඩ එන එක පෙන්නන්න. හරි. ඔයාට ඊට පස්සේ පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරන්න වෙනවා මේක. හරි. දැන් උඩ මෙතන බලා ගන්න පුළුවන්, ක්‍රියේටර් කියලා ඇවිල්ලා තියෙන. කියන්නේ ඔයා සාර්ථකව හොස්ටින් රෙජිස්ටර් වුණා කියන එක. ඊට පස්සේ ඔයාට ආපහු නැවතත් හොස්ටින් එකට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාගේ හොස්ටින් එක රෙජිස්ටර් වෙලාද කියලා. හරි. මේ ආකාරයෙන් තමයි ඊට පසුව පෙන්වන්නේ. හරිද? තවත් යම් කිසි දේවල් තමයි All Me to Fun application එක සම්බන්ධයෙන් දන්න දෙයක් තියෙනවා නම් Thanks for watching. අනිවාර්යෙන් ඉන්බොක්ස් කමෙන්ට් එකක් දාන්න..